Hello friends, ඉතින් ඔයාලත් එක්ක මම අද ප්ලේ කරන්න යන්නේ තට්ටයෙක් ඉන්න ගේම් එකක්. තට්ට ඝාතකය. හරිද? මෙහෙමයි ගයිස් කතන්දරේ. මම මෙන්න මේ තට්ට ඝාතකයා එකෙක් මරනවා දැක්කා. ඉතින් ඒ මරන්න ඒකා මැරුවා කියලා එකම සාක්ෂිය තියෙන්නේ මං විතරලු. ඉතින් ඒ තට්ටය මාව හිර කරා ඒකට. ඒ මරියනද ගයිස් මේ ඩෙවිල් මෑන් හිර කරන්න පුළුවන්ද එහෙම? එහෙම සැලෙනවද අපි? පට්ට ගාලේ ලීවරේ දාගත්තා මම. ඔය ලීවර් ටික දාගන්න එක තමයි ගයිස් මේකේ අමාරුම වැඩේ. ඒ කියන්නේ ලීවර් තියෙන එක රටාවකට. හරිද? ඒ රටාව අපිට ගේම් ප්ලේ එකෙන් ගේම් ප්ලේ එකට වෙනස් වෙනවා. ඉතින් මම try කරලා බලමු. මේක දැම්මා. ඒ දෙක හරි ගයිස්. වැරදුනොත් උඩට යනවා ලීවරේ. පට්ට ගාලා ඕක දාගමු. අයියෝ වැරදුනානේ. හෙලෝ කවුරුත් ඉන්නවද? සෙරෙප්පුවෙන් ගාගන්න ඉන්න. පට්ට ගාලා ඕක ආයි දාගමු. ඒ කියන්නේ වැරදුනොත් ආයි අර ටිකත් උඩට යනවා. අපිට මුලින් ඉඳන් දාන්න වෙනවා. අපිට තාම තට්ටය හම්බුන්නේ නෑ. ඔය තට්ටය මට බය වෙලා තාම එන්නේ නැත්තේ. ඒක වැරදිලු. කරන්න බෑනේ. පට්ට ගාලා ගිහින් අර ලීවරේ දාගමු. ඔය ලීවරේ හරිනේ. පට්ට උඩට යන්නේ නෑ කියන්නේ. ඒක හරි. අපි ඕක දාගෙන බලමු. ඒක වැරදිනේ කරන්න බෑනේ. මාර්ග නීති උල්ලංඝනය කරනවානේ. පට්ට ගාලා යන් ගයිස්. ෂේප් එකේ යන්. ඔන්න ඕක දාගමු. ඒක හරි ගයිස්. ඉතින් අපි පට්ට ගාලා යන් අරක දාන්න. පට්ට ගාලා පල්ලෙහාට දාගමු. අම්මා හරිනේ. දැන්නේ තේරුනේ ගේම. පට්ට ගාලා යන් ගයිස්. අපි මේක විනාඩි 5කට අඩුවෙන් පට්ට ගාලා ගහන්න ඕනේ. ඊසි ගේම් එකක් මේක. ඔන්න ඕක පහල්ලෙහාට දාගමු. ඔන්න ඔහොම අපිට පේනවා බ්ලූ කී එක ඇරෙනවා. ඉතින් අපි යමු ඒක ගන්න. ඔයාලට පේනවා ඇති ඉබ්බොත් දෙන්නෙක් දාලා මේක මාව හිර කරලා තියෙන්නේ. පට්ට ගාලා ගමු ඔය යතුර. ගත්තා කැපුණා. පෙරසේම කැපුණා. හරිද? දැන් ඉතින් අපිට ගිහිල්ලා බ්ලූ කී එකෙන් ඕක අරගන්න පුළුවන්. හරිද? පට්ට ගාලා යන් ගයිස්. දැන් ඉතින් අපිට තියෙනවා ලොක් එකක් හදන්න. ඒ ලොක් එක ඇරියහම අපිට තියෙනවා ග්‍රීන් කී එක ගන්න. ඕකේ ගයිස් 7425 තමයි. හරිද? හැම එකේම එහෙමයි. ඕක වෙනස් වෙන්නේ නෑ. ඉතින් 7425. අපිට 20 ගහන්න බෑ මෙන්න මේක නැතුව. ඔන්න ඔතන තියෙන කෑල්ල තියෙන්නේ අර තට්ටයා ඉන්න රූම් එකේ. හරිද? මේකේ නෙමෙයි ගයිස්. පට්ට ගාලා කැපෙමු. ඔන්න ඔතන තියෙන ඇතුලේ රූම් එකේ. හරිද? මෙන්න මේ රූම් එකේ තමයි තියෙන්නේ. හරිද? අපි මේකේ ග්‍රැෆික් පට්ටයි ගයිස්. ඉතින් ඔයාලට පේනවා ඇති. ඔන්න ඔය රූම් එකේ තියෙන්නේ අර තට්ටය නෑ දැක්කේ. ඔය තට්ටය ඕකේ ඇතුලේ ඉන්නේ. අපි පට්ට ගාලා කැපෙමු ෂේප් එකේ. දොරත් වහන් යන්, නැත්තම් ඕක ඇවිල්ලා ගැහුවොත් නිකන් ඉන්න බෑ ගයිස්. මොකද කියනවනේ එහෙම ගැහුවේ ගහන්නේ නෑ, ගහන්නේ නෑ. I'm the devil man. ඕක පට්ට ගාලා දාගමු ගයිස්. හරිද? පට්ට ගාලා දාගෙන 25 2 2 අයියෝ 2 5 හරිද? 3 4 5. දැන් ඉතින් ඈරුණා. දැන් ඉතින් ඕක ඇතුලේ තියෙන ග්‍රීන් කී එක. ගන්න පොළයි 100ද? ගන්න ඕක. පට්ට ගාලා දැන් ඉතින් කැපෙන්න තියෙන්නේ ගයිස්. දැන් ඉතින් කැපුණා වගේ තමයි. යන්න කලින් ඉතින් අර තට්ටයව පොඩ්ඩක් ගෙන්න ගෙන හිටමු. තට්ටයව ගෙන්නගෙන හිටමු අපි. කෝ තට්ටස් මාස්ටර්ස්? ඔය එන්නේ තට්ටයා. ඔයාට බය වෙන්න ඕනේ දැන්. ඔයාව දැක්කම බය හිතෙන්නේ නෑ හලෝ. දැම්මා කැපුණා. හරිද? දැන් ඉතින් ගයිස් එහෙනම් ඕක තමයි සුන්දර ගින්දර අවසානයේ ඔයා ආවෙට අල්ලන්න බෑ මාව. පැන්නෝ.